ඉතින් පිළිගන්නවා වෙනද වගේම Imesha විදුරංග YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන වලට ගොඩක් වැදගත් වෙන app එකක් ගැන. ඉතින් මේ app එකේ නම ගත්තොත් එහෙනම් මේකේ නම Signal Private Messenger. මේ app එකේ නම ඒ විදිහට තියෙද්දි ඉතින් ඔයාලා දැනටමත් පාවිච්චි කරන ඇති WhatsApp, Viber, Imo, Telegram මේ වගේ ගොඩක් app පාවිච්චි කරනවා ඇති. ඉතින් උදාහරණයක් විදිහට අපි WhatsApp එක ගරම් බලුවොත් ඒකේ තියෙන features සමාන වෙනවා මේ app මම අද කතා කරන app එකටත්. ඉතින් මේ app එකේ features එක WhatsApp එකේ features සමාන වෙනකොට ඔයාලට හිතෙනවා ඇති අනිවාර්යෙන් මේක WhatsApp එකට සමාන app එකක් කියලා. ඔව් අනිවාර්යෙන් මේක WhatsApp එකට සමාන app එකක්. ඉතින් සමහරට WhatsApp Viber වලින් කරගන්න බැරි අමාරු වැඩක් ඉතින් මේකෙන් සරලව කරගන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඉතින් දැන් මම මෙහෙම කොච්චර කිව්වත් ඔයාලට තේරෙන්නේ නැතුව ඇති. ඉතින් අපි වීඩියෝ එක ඉස්සරහට ගිහලා බලමු මොකද වෙන්නේ කියලා. ඉස්සරහට යන්න කලින් අනිවාර්යෙන් මේ channel එක subscribe කරන්න. ඉස්සරහ තියෙන bell icon එක click කරන්න. ඉතින් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මම පේන app එක භාවිත කරලා තමයි ඔයාලට කිව්වේ ඔයාලට කියලා දෙනවා කියලා කිව්වේ. ඉතින් මේ app එක මේ විදිහට ඕපන් කරගන්න. මේ වගේ තැනකට තමයි එන්නේ. හැබැයි ඔයාගේ මේ විදිහට නෙමෙයි පෙන්නන්නේ. ඉතින් මේක මගේ account එකක් හදාන්න තියෙන හින්දා තමයි මගේ මේ විදිහට පෙන්නන්නේ. ඉතින් ඔයා මුලින්ම සාමාන්‍ය WhatsApp account එකක් හදාගන්න විදිහට මේක හදාගන්න ඕනේ. ඉතින් ඔයාගේ contact කවුරුත් පෙන්නන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඔයා කරන්න ඕනේ මේ තව භාවිත කරන්න කැමති එක්කෙනෙකුට මේකේ link එක යවලා මේ app එක යට download කරලා මේ විදිහට account එකක් හදාගන්න කියන එක. ඉතින් මේක link එක යවන්නේ මෙතන යට තියෙනවා පැන්සලක් වගේ icon එකක් නිල් පාට බෝලයක් ඇතුලේ. ඒක උඩ එකපාරක් touch කරන්න ඕනේ. ඉතින් ඒක උඩ ටච් කරාම මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලට පේනවා ඉතින් new group මගේ contact පෙන්නනවා. ඒ වගේම යට invite to signal කියලා තියෙනවා. ඒක ටච් කරාට පස්සේ මේ වගේ link එකක් තියෙන තැනකට තමයි එන්නේ. මේ link එක share කරන්න පුළුවන් ඔයාගේ ඕනම යාළුවෙක්ට. ඔයාගේ phone එකේ තියෙන app එකක් පාවිච්චි කරලා මේ විදිහට පුළුවන්. ඕනම app එකක් පාවිච්චි කරලා link එක share කරන්න පුළුවන්. මම මේකට back වෙනවා එකේ. ඊට පස්සේ මම පොඩ්ඩක් message කරපේකට ගිහලා මේකේ තියෙන features පෙන්වන්න සාමාන්‍ය WhatsApp එකට compare කරලා බලමු. බලන්න උඩම තියෙනවා වීඩියෝ කෝල් අයිකන් එක, ඔඩියෝ කෝල් අයිකන් එක, ඒ වගේම මෙතන තිත් තුනක් තියෙනවා. එකෙන් පුළුවන් ගොඩක් ඔප්ෂන් තියෙනවා පේනවා ඔයාලට. ඉතින් මෙතන යට තියෙනවා emojis භාවිත කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මැසේජ් යවන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඒ වගේම ෆොටෝ එකක් කැප්චර් කරන්න පුළුවන්. තව පුළුවන් ඔඩියෝ එකක් රෙකෝඩ් කරන්න. ඔය විදිහට ඔඩියෝ එකක් රෙකෝඩ් කරලා යවන්න පුළුවන්. අර රතු පාට නිල් පාට දන ලකුණක් වගේ තියෙනවාට පේනවා ඇති. ඒක ටච් කරාම මම මේ විදිහට ටච් කරනවා. ඒක ටච් කරාම ඔයාලට ගැලරියේ තියෙන ඕන ෆොටෝ එකක්, වීඩියෝ එකක් ඕන එකක් ට්‍රාන්ස්ෆර් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙයාට පේනවා ඔයාලට ගැලරි, GIF, ෆයිල්, contact, location මේ වගේ හැම එකම share කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් WhatsApp එක ගත්තාම මේකත් ඒ හා සමානම app එකක් කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන උඩ තියෙනවා signal කියලා icon එකක්. ඒකට මෙහා පැත්තේ මගේ profile එක තියෙනවා. මම මේ විදිහට ඒක touch කරගෙන යන්නම් මගේ account එකට. මගේ account එකට ගියාට පස්සේ WhatsApp එකක් වගේම තමයි. මෙතන profile picture එක මාරු කරගන්න පුළුවන්. නම, description එකට අදාළ එකක් දාගන්න පුළුවන්. ඒ විදිහට පුළුවන්. ඊළඟ උඩම තියෙනවා මෙතන account කියලා එකක්. මේකෙන් පුළුවන් account එකට අදාළ සියලුම දේවල් වෙනස් කරගන්න, නැත්නම් මේ තියෙන විදිහටම තියාගන්න, කැමති දෙයක් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඊළඟට තියෙනවා link device කියලා. ඊළඟට තියෙනවා appearance කියලා. මේ appearance එකට ආවට පස්සේ මෙතන තියෙනවා theme කියලා. ඒක උඩ මම ටච් කරනවා. මේ විදිහට light dark කියලා ඒ දෙක දාගන්න පුළුවන්. මම dark එකට දාගත්තා. අපෝ light එකට දාගන්නවා. ඊළඟට chat wallpaper තියෙනවා. මෙතනින් පුළුවන් wallpaper එකක් set කරගන්න. වගේ එකට chat කරන එකට. ඉතින් මේ විදිහට තමයි ඉන්නේ. මේක දීලා තියෙන wallpapers තියෙනවා. උඩ තියෙනවා choose from photos කියලා. ඒ gallery තියෙන ෆොටෝ එකක් වාට මෙතෙන්ට දාගන්න උනත් පුළුවන්. ඊළඟට යට තියෙනවා clear wallpaper.
ඊට යටින් තියෙනවා රීසෙට් ඕල් වෝල්පේපර්ස් කියලා. ඒ කියන්නේ දාගත්තු වෝල්පේපර් එකක් ඔයාලට රීසෙට් කරන්න ඕන නම් තමයි ඒක පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට මෙතන තියෙනවා message font size. ඒක තියෙනවා small, normal, large, extra large කියලා. මේ විදිහට කැමති එකට ඔයාලට දාගන්න පුළුවන්. මම මෙතන normal එකට දාගෙන තියෙනවා. ඊළඟට තියෙනවා language එක. ඔයා කැමති භාෂාවකට දාගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම ඒ විදිහට තමයි. ඊළඟට තියෙනවා මෙතන chat එකට අදාළ සීලොම දේවල් මෙතනින් හදා ගන්න පුළුවන්. SMS sending MMS මේ වගේ ගොඩක් දේවල් දීලා තියෙනවා. ඊළඟට තියෙනවා notification එකට ගියාම message එකේ තියෙන notification sound, vibrate, LED color in, chat sound, repeat, alert, show, property මේ වගේ ගොඩක් දේවල් දීලා තියෙනවා. ඉතින් මේවා වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා ඔයාලට. ringtone වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා මෙතනින්. මේවා ගොඩක් ඔප්ෂන් දීලා තියෙනවා මෙයාලා. ඉතින් ඊළඟට තියෙනවා privacy කියලා. මේකේ පුළුවන් බ්ලොක් කරපු එක්කෙනෙක් අන්බ්ලොක් කරගන්න පුළුවන්. ඉතින් මේ මෙතන ස්ක්‍රීන් ලොක් එකක් දාගන්න පුළුවන්, ස්ක්‍රීන් සිකියුරිටි, ඒ වගේම ෆින්ගර්ප්‍රින්ට් තියෙන ෆෝන් එක ෆින්ගර්ප්‍රින්ට් වලට වැඩ කරන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේ privacy කියන එකත් මේකේ ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. ඉතින් ඊළඟට තියෙනවා data and storage කියලා. ඒක ටච් කරාම මේ වගේ තැනකට උඩම තියෙනවාට පේනවා ඇති. Manage storage when using mobile data, when using wifi, when roaming. manage storage touch කරනවා. මේ වගේ තැනකට තමයි එන්නේ. එතන තියෙනවා යට ඔයාලට බලනවා review storage කියලා. ඔයාලට ආපු වීඩියෝ, ෆොටෝ, ෆයිල්, ඔඩියෝ සියලුම දේ පෙන්නනවා මෙතනින් වෙන වෙනම. ඔයාලට එතකොට manage කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඊට යටින් තියෙනවා මෙතන keep message conversation length limit. ඉතින් මෙතන ඊට යටින් තියෙනවා clear message history කියලා. ඉතින් ඔයාගේ memory full වෙලා නම් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා කැමති නම් මේ message ටික delete කරන්න මෙතන තියෙනවා clear message history කියලා. ඒකට ටච් කරාම මේ විදිහට delete වෙනවා. ඔයා කැමති නම් මේක delete කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට ඊට යටින් තියෙනවා help තියෙනවා, invite to a friend තියෙනවා, donate to signal කියලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ option දෙන්නේ. ඔයාලට දැන් තේරෙනවා ඉතින් සාමාන්‍ය WhatsApp එක compare කරනකොට මේ විදිහට තමයි මේ app එකත් ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මෙතන අර උඩ තිත්තුනේ තියෙනවා new group, mark, call, read, invite friend setting. මේ වගේ group එකක් create කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට පොඩි හරි idea එකක් මේ වීඩියෝ එක ගැන යන්න ඇති කියලා ඔයාගේ ඔළුවට. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක like කරන්න, ඒ වගේම මේ ඔයාගේ යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න, මේ channel එක subscribe කරලා ඉස්සරහ තියෙන bell icon එක click කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකල් සුබ දවසක්.